ඇතැම් පුද්ගලයින් අද මේ රටේ ජාතික ආරක්ෂාව පිළිබඳව කතා කරන ආකාරය ඉතාමත්ම කනගාටුදායකයි. මේ රටේ ජාතික ආරක්ෂාව සහතික වී නොමැත, දුර්වල වී ඇත. ජාතික ආරක්ෂාව ගොඩනගන්නට කිසිවෙකුටත් උනන්දුවක් නැත කියන ඉතාමත් පහත් පෙළේ කතා අපිට මාධ්‍ය තුල අහන්න සහ දකින්නට ලැබෙනවා. මා මෙහිදී ප්‍රකාශ කරන්නට ඕන, දේශපාලන න්‍යාය පත්‍ර, පුජ්ජලික න්‍යාය පත්‍ර, තම තමන්ගේ තිබෙන දේශපාලන කුහකකම් මේවා ප්‍රදර්ශනය කරන්නට තමයි ජාතික ආරක්ෂාව පිළිබඳව නුසුදුසුව අනවශ්‍ය විදිහට අපහාසයෙන් සහ උපහාසයෙන් ඇතැම් වගකීම් කතා කරන්නේ. ඔවුන් එසේ කතා කිරීම තුළ රටේ පොදු සාමාන්‍ය ජනතාව බියටපත් වෙනවා, සැකයටපත් වෙනවා. ජාතික ආරක්ෂාව පිළිබඳව ත්‍රිවිධ හමුදාවත් පොලිසියත් බුද්ධි අංශත් සිය වගකීම් සහ යුතුකම් මනාව ඉටු කරමින් විශිෂ්ට ලෙස සිය කැපවීම් කරමින් අදත් ඒ තමාගේ වගකීම් මෙහෙවර ඉතාමත් ශක්තිමත්ව කාර්යක්ෂමව එඩිතරව කාර්යසූරව බුද්ධිමත්ව විනයගරුකව චරිතවත්ව ඉටු කරන අවස්ථාවක ජාතික ආරක්ෂාව වෙනුවෙන් කැපවන ඔබේ සේවාව පහත් කොට සලකන අය පිළිබඳව මා දැල් ලෙස කනගාටු වෙනවා.